මේකේ මොඩල් එක කිව්වොත් මේක Samsung A20 ෆෝන් එක. මේක මට දුන්නු කෙනා කිව්වේ ෆෝන් එක ගොඩක් රත් වෙන්න අරන් සිග්නල් වැඩ කරන්නේ නැතුව ගියා කියලා. ඊට පස්සේ ෆෝන් එක ඔන් වුණේවත් නැහැ කියලා තමයි කිව්වේ. ඒ වගේම මේ ෆෝන් එක ගොඩක් කල් හදන්න නැතුව එක තැන අයින් කරලා තිබුණා කියලා තමයි කිව්වේ. මේකට එකටම චාර්ජරේ ගහලා බලමු. චාර්ජරේ ගෙහුවට මොකුත්ම පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේක ගලවන්න වෙනවා. මේක එන්නේ සීල් ටයිප්. ඒ කියන්නේ උඩ තියෙන පියන ගලවලා යට පියනේ තමයි තියෙන්නේ. උඩ පියන ගැලෙව්වා. යට පියන ගලවන්න මේ ඇන ටික ගලවන්න වෙනවා. ඊට පස්සේ මේ පියන පන්න ගමු. දැන් එකටම බැටරි එක චෙක් කරලා බලමු. බැටරි එකේ වෝල්ටේජ් එක 3.68ක් පෙන්නනවා. ඒ කියන්නේ බැටරි එකේ ප්‍රශ්නයක් නෑ. බැටරි එක හොඳයි. කොකටත් පවර් සප්ලයි කනෙක්ට් කරලා ෆෝන් එක ඔන් කරලා බලමු. පවර් සප්ලයි කනෙක්ට් කරාම ෆෝන් එක ඔන් වෙන්නේ නැතුව ඇම්පියර් 7ක් ගන්නවා. ඒ කියන්නේ මදර්බෝඩ් එකේ ෂෝට් එකක් තියෙනවා කියලා. ෆෝන් එක පවර් සප්ලයි කනෙක්ට් කරලා ඔන් කරමු. ෆෝන් එක ඔන් වෙන්නේ නැහැ. ඇම්පියර් එකක් වගේ තමයි වැඩි වෙන්නේ. මෙතනින් මදර්බෝඩ් එක ගලවලා ෂෝට් එක කොහෙද තියෙන්නේ කියලා චෙක් කරලා බලමු. මේ හරිය කැප් ටික ෂෝට් හරියටම ෂෝට් එක තියෙන්නේ කොහෙද කියලා බලන්න මේ ප්ලේට් එක ගලවන්න වෙනවා.
හරි ප්ලේට් එක ගලව ගත්තා. දැන් හරියටම චෙක් කරලා බලමු මෙතනින් තියෙන ෂෝට් එක කොහෙද තියෙන්නේ කියලා. මෙතන තියෙන්නේ නෙට්වර්ක් IC එක. මං හිතන්නේ මේ IC එක තමයි ෂෝට්. මේ IC එක ගලවලා බලමු ෂෝට් එක අයින් වෙනවද කියලා. IC එක ගලව ගත්තා. චෙක් කරලා බලමු ෂෝට් එක අයින් වෙලාද කියලා. හරි ෂෝට් එක අයින් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ නෙට්වර්ක් IC එකේ තමයි ෂෝට් එක තියලා තියෙන්නේ. දැන් බලමු ෆෝන් එක ඔන් වෙනවද කියලා. charging connect කරලා බලමු. charging එක පෙන්නනවා. නෑ තව ප්‍රශ්නයක් තියෙනවා. සාමාන්‍ය මේ රේක වැටෙන්නේ charging PCB එකේ ප්‍රශ්නයක් තියෙන නිසා. ඒ කියන්නේ charging PCB එකේ එන රිබන් එක ගලවලා අපි ෆෝන් එක ඔන් කරලා බලමු මදර්බෝඩ් එකේ වැඩේ හරිද කියලා. හරි ෆෝන් එක දැන් ඔන් වෙනවා. ඒ කියන්නේ මදර්බෝඩ් එකේ ප්‍රශ්නයක් නෑ. දැන් ෆෝන් එක ඔන් වෙන්න නෙට්වර්ක් IC එක අවශ්‍ය වෙන්නේ නැහැ. ගලවගත්ත charging PCB එකේ රිබන් එක ගහලා charging connect කරලා බලමු. එතකොට වැටෙන්නේ unplug charging කියලා. ඒ කියන්නේ charging PCB එකේ ප්‍රශ්නය තියෙන නිසා එහෙම වැටෙන්නේ. මෙහෙම ටික වෙලාවක් ගහලා තිබුණොත් ෆෝන් එක රත් වෙනවා. ඒ කියන්නේ මදර්බෝඩ් එකට හොඳ නැහැ. මදර්බෝඩ් එක හීට් වෙනවා. මේ ලෙඩේ නම් මේ බෝඩ් එක අලුතෙන්ම දැම්මොත් හරියනවා. ඒත් මේක රිපෙයාරින් කරන්නත් පුළුවන්. මේක රිපෙයාරින් කරලා බලමු වැඩේ හරියනවද කියලා. වැඩේ නම් ඉවරයි. දැන් මේක චෙක් කරලා බලමු.
ඒ වැඩේ සාර්ථකයි. දැන් අර ඉර එක වැටෙන්නේ ෆෝන් එක charge වෙනවා. ෆෝන් එක දැන් charge වෙනවා, කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මදර්බෝඩ් එකේ අලුත් network IC එක ගහගමු. මන් දැන් ඒ IC එක ගහගත්තා. මේ තියෙන්නේ ඒ IC එක. දැන් ගලවගත්ත ප්ලේට් එක ආයෙමත් මේකට හයි කරගමු. දැන් ෆෝන් එකේ කැලි ටික තිබුණු විදිහටම හයි කරගමු.
මේකට network IC එක දැන් අලුතින් ගැහුවා. ඒ කියන්නේ signal IC එක. signal වැඩ කරනවද කියලා බලන්න SIM දෙකක් දාගෙනම ෆෝන් එක on කරගමු. ෆෝන් එක දැන් charge වෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් බලමු SIM දෙක ෆෝන් එකට ගන්නවද කියලා. එක SIM එකක් නම් අරගෙන තියෙන්නේ. ආයෙත් අපි පොඩ්ඩක් ගලවලා දාලා බලමු SIM දෙක. හරි SIM දෙකම දැන් ගන්නවා. ඒ කියන්නේ network IC එකේ ප්‍රශ්නයක් නැහැ. දැන් signal හොඳට වැඩ කරනවා. දැන් ෆෝන් එක සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. දැන් ෆෝන් එකේ කිසිම ලෙඩක් නැහැ. ෆෝන් එකේ අනිත් හැමදේම හරියට වැඩ කරනවා. දැන් ෆෝන් එක on එකේදී charging connect කරලා බලමු. හරි අර එහෙම එකක් unplug කියලා වැටෙන්නේ නැහැ දැන්. හරි දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. unplug කියන error එක වැටෙන්නේ නැහැ දැන්.